ආයුබෝවන්. අද අපි හදාගන්න යන්නේ ඕට්ස් වලින් රොටි. මේක හදාගන්න අපිට වමනා කරන ඕට්ස් පිටි. මේ ඕට්ස් පිටි අපි හදාගන්නේ සාමාන්‍ය ඕට්ස් කුඩු කරගෙන. මේකට අපිට වමනා කරනවා වතුර, තෙල්, කෑලි මිරිස්, ලුණු, අවු මිරිස් සහ ලුණු. දැන් අපි බලාගමු කොහොමද මේ ඕට්ස් රොටිය හදාගන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි මේ ඕට්ස් පිටියකට ලුණු තේ හැඳි භාගයක් දාගන්නවා. ඊට පස්සේ ඒකට කෑලි මිරිස් තේ හැඳි භාගයකුයි අවු මිරිස් ලුණු තෙල් වතුර මේ ටික ඔක්කොම මේකට දාගන්නවා. දැන් අපි ගෑරප්පුවක් පාවිච්චි කරලා මේක හොඳට අනා ගන්න ඕනේ. මෙතනදී අපි ගෑරප්පුවක් පාවිච්චි කරන්න කියන්නේ මොකද මේ ඕට්ස් පිටියක සාමාන්‍ය පාන් පිටි වලට වඩා ගොඩක් ඇලෙනවා. ඒක නිසා මේක ගෑරප්පුවකින් අනා ගන්න ඕනේ. මෙතනදී මේක ගොඩක් ඇලෙන සුළු වගේ නිසා මෙතනදී පිටි වැඩි කරගන්න යන්න එපා. මේ විදිහට මේක හොඳට ගෑරප්පුවෙන් අනා ගන්නකොට ටික වෙලාවකින් ඔයගලන්ට තේරෙනවා මේ ඇලෙන සුළු කම පොඩ අඩු වෙගෙන යනවා කියලා. ඒත් මෙතනදී අපි තව පිටි එකතු කරගන්නේ නැහැ. මෙතනදී මතක තියාගන්න ඕනේ පිටි ග්‍රෑම් 75කට වතුර මිලිලීටර් 45යි. ඔයගලන්ට ඒක වැඩි කරගන්න ඕනේ නම් ඒ කියන්නේ පිටි ග්‍රෑම් 150කට වතුර මිලිලීටර් 90ක්. ඒ විදිහට ඔයගලන්ට කැමති ප්‍රමාණයකට මේක වැඩි කරගන්න පුළුවන්. මේක මේ විදිහට තියලා විනාඩි 3කට විතර පස්සේ අපි දැන් මේක පැතලි කරගන්න යන්නේ සාමාන්‍ය රොටි හදනවා වගේ. මේකට ඔයගලන්ට පුළුවන් අතට තෙල් චුට්ටක් දාගෙන මේක බෝල කරගන්න. අපි මෙතනදී ඔලිව් ඔයිල් තමයි පාවිච්චි කරන්නේ. දැන් ඔයගලන්ට පේනවා ඇති විනාඩි 3කට පස්සේ මේක අපි බෝල කරගනිද්දි මේක අතේ ඇලවෙන්නේ නැහැ. දැන් අපි මේ පැතලි කරගත්ත රොටි සාමාන්‍ය රොටි පුච්ච ගන්න විදිහට පුච්ච ගන්න යන්නේ. හැබැයි එකමදී අපි මේක මෙතනදී වහගෙන තමයි පුච්ච ගන්න යන්නේ. අපි මේ රොටි ටික පුච්ච ගන්න ඔලිව් ඔයිල් චුට්ටක් පාවිච්චි කරනවා. මේ තියෙන්නේ අද අපි අපේ රහට හදාගත්ත පිටි නැති පොල් නැති ඕට්ස් රොටි.